අද අපි අලුත උපන් දරුවෙකුට පුංචි කලිසමක් මහමු. ඒ සඳහා කොටන් වර්ගයේ රෙදි ගන්න පුළුවන්. මල් පීස්, එතකොට මස්ලින්, ඒ වගේ රෙදි තමයි වඩාත් සුදුසු වෙන්නේ. අද මම අරන් තියෙන්නේ මල් පීස් රෙදි කොටසක්. අඟල් 12ක් දිග, අඟල් 12ක් පළල රෙදි කොටසක් අරගෙන තියෙනවා. ඒක මම පෙන්නන ආකාරයට නමා ගන්න ඕනේ. මෙන්න මේ විදියට. අපි පින් වලින් රඳව ගමු. එතකොට මෙන්න මේ පේන පැත්ත ඕපන් එකත්, මේ පේන පැත්ත නැම්මත් විදියට තමයි තියෙන්නේ. අපි මෙන්න මේ ඕපන් එක තියෙන පැත්තෙන් පහළ සිට ඉහළට අඟල් 3.5ක් ලකුණු කරගමු. ඊට පස්සේ ඒ ස්ථානයේ සිට නැම්ම පැත්තටත් අඟල් 3.5ක් ලකුණු කරගමු. ඊට පස්සේ මෙන්න මේ පෙන්නන විදියට ස්ථාන කීපකින් අඟල් 3.5 බැගින් ලකුණු කරගන්න. ඊට පස්සේ වක්‍රව ඇඳ ගන්න පහසුයි. දැන් මේක කපලා ඉවත් කරගමු. ඊට පස්සේ පින් ඉවත් කරලා බලන්න. ඔයාලට මේ විදියට තමයි දිස් වෙන්නේ දිග ඇරියාම. අද අපි මහන්නේ පයිපින් කරලා. එහෙම නැත්නම් ඔයාලට මේ විදියට වාටි නමලා මහන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට වටේම මේ පෙන්නන ස්ථාන ඔලොක් කරගන්නත් පුළුවන්. අද අපි බයස් පටි තමයි අල්ලලා තියෙන්නේ. ඊට පස්සේ අපි දෙකට මැද්දෙන් නමලා මේ විදියට අංශ මූට්ටු කරමු. සයිඩ් වල මේ විදියට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේ විදියට දෙපැත්තේ ඉන දෙපැත්තේ කොටස් දෙක දෙපැත්තට කරලා මහගමු. ඔයාලට පේනවා මේ මැහුවට පස්සේ අපි දැන් ඉලාස්ටික් අල්ලන්න හදන්නේ. මේ තියෙන්නේ ඉලාස්ටික් නූල්. ඔයාලට වෙළඳපොලේ ලබා ගන්න පුළුවන්. ඒක මැෂින් එකේ බොබින් එකට අනික් නූල් ඔතන විදියටම ඔතන්න. ඒ නූල් ඔතලා මේ බොබින් එක අපි දාගත්තට පස්සේ ඉලාස්ටික් කරන්න පහසුයි. ඔයාලට වඩාත් පහසු වෙන විදියට මම මේ පෙන්නන්නේ. ඉහළට අපි දාන්නේ නෝමල් නූල. හරි. ඊට පස්සේ අපි මහගමු මේ විදියට ඉලාස්ටික් කරගන්න හදන්නේ න. බලන්න. හොඳින් බැලුවොත් ඔයාලට ලේසියි මහන්න. මැහුම් ගොඩක් අමාරු නැහැ. බබාලගේ දේවල් මහනකොට ඉතාමත් පරිස්සමෙන් මැහුවොත් හරි ලේසියෙන් මහගන්න පුළුවන්. අපි මේ විදියට දෙපාරක් මහගන්න ඕනි. එතකොට තමයි නිසි ආකාරව ඉලාස්ටික් කරගන්න පුළුවන් වෙන්නේ. අපි මේ වගේ කකුල් වට දෙකක් ඉලාස්ටික් කරගන්න ඕනි. මේ තියෙන ඉන ඉලාස්ටික් කරගත්තට පස්සේ ඊට පස්සේ අපි කකුල් වට දෙකත් ඒ විදිහටම ඉලාස්ටික් කරගන්න ඕනි. මේ තියෙන්නේ අපි ඒ විදිහට ඉලාස්ටික් කරගත්ත පෑන්ටි එක. බලන්න. මේ මිමි වෙනස් කරන්න පුළුවන් ඔයාලට. ලබාගත්ත මිමි වෙනස් කරලා මේ පෑන්ටි එක මේ ආකාරයටම මහගන්න පුළුවන්. දරුවට මාස 6-7ක් යනකම් උනත් මේ පෑන්ටි එක අඳන්න පුළුවන් මිමි වෙනස් කරලා ඔයාලා හදාගත්තොත්. මේ තියෙන්නේ අලුත උපන් දරුවෙකුගේ කලිසමක මිමි. ඒ විදියට මහගත්ත කලිසම තමයි මේ ඔයාලට පේන්නේ.